දත්ත කටමැද බලා සිටි නියම වාසියක්. වෙළඳපොලේ වැඩිම වාසියක්. සිග්නල් ස්ට්‍රෝන්ග් ටීත්. මේ කැකල දිස්ත්‍රික්කයේ නිල තැපල් ඡන්ද ප්‍රතිඵලය. ජයග්‍රහණය කරන්නේ අනුර කුමාර දිසානායක. ලබාගෙන ඇති ඡන්ද සංඛ්‍යාව 20062යි. ලබාගෙන ඇති ඡන්ද සංඛ්‍යාව 20062යි. ඡන්ද ප්‍රතිශතය 59.17යි. රනිල් වික්‍රමසිංහ ලබාගෙන ඇති ඡන්ද සංඛ්‍යාව 7229යි. ඡන්ද ප්‍රතිශතය 121.32යි. සදිත් ප්‍රේමදාස ලබාගෙන ඇති ඡන්ද සංඛ්‍යාව 5604යි. ඡන්ද ප්‍රතිශතය 116.53යි. නාමල් රාජපක්ෂ ලබාගෙන ඇති ඡන්ද සංඛ්‍යාව 482යි. දිලිත් ජයවීර ලබාගෙන ඇති ඡන්ද සංඛ්‍යාව 182යි. මේ කෑගල් දිස්ත්‍රික්කයේ නිල තැපල් ඡන්ද ප්‍රතිඵලය. එමදාම අපි ගැන හිතපු දන්න කියන අපේ කෙනෙක් ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ලයිෆ්. දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.